to my channel. අද සැප්තැම්බර් මාසේ 29 වෙනිදා. ඉතින් අනිද්දා ඔක්තෝබර් 1st Children's Day ගෙනවා. පේරන්ට්ස්ලා විදිහට, ටීචර්ස්ලා විදිහට ඔයාලගේ ස්ටුඩන්ට්ස්ව නැත්තම් ඔයාලගේ බබාව සතුටු කරන්න මේ වෙද්දි සමහර දේවල් ලෑස්ති කරගෙන ඇති, සමහරු කොහොමද කරන්න එකේ හිත ඇති. ඉතින් එහෙම හිතන අයට මේ වීඩියෝ එක බලලා පොඩි අදහසක් ගන්න පුළුවන්, පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. මම කොහොමද ටීචර් කෙනෙක් විදිහට මගේ ස්ටුඩන්ට්ස්ලා වෙනුවෙන් චිල්ඩ්‍රන්ස් ඩේ එකට මොනවද කරේ කියලා මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් පෙන්නන්නම්. ඉතින් මගේ ක්ලාස් එකේ බබාලා 25 දෙනෙක් ඉන්නවා. ඒ 25 දෙනා වෙනුවෙන් මම මෙන්න මේ ටෝයි එක ගත්තා. මේවා 25ක්. මෙතන කලර්ස් 4කින් තියෙනවා. මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියන්නම් මේක පැක් කරන්නේ කොහොමද. ඒ වගේම මේකත් එක්ක තව දෙයක් මම ලෑස්ති කරලා තියෙනවා ඔයාලට දෙන්න. ඒකත් වීඩියෝ එක අන්තිමට ඔයාලට බලා ගන්න පුළුවන්. මම කියන්නම් මේක කොහොමද ලස්සනට පැක් කරන්න කියලා. ලොකු කුඩා අපි හැමෝම කැමතිනේ gift ගන්න. ඉතින් gift ලබන්න කැමති, gift දෙන්න කැමති. Children's Day එකට මම හිතනවා gift එකක් තමයි යාළුවව සතුටු කරන්න පුළුවන් හොඳම විදිය කියලා. මම ඔයාලට පෙන්නන්නම් මේක කොහොමද මම පැක් කරන්නේ කියලා. හරි, මෙන්න මේ විදිහට තමයි මම gift එක wrap කරගත්තේ. මේක ටොෆි එකක් වගේ තමයි මම wrap කරලා තියෙන්නේ. ටොෆි කන හැමෝම ආසයි. ඉතින් මේ විදිහට wrap කරතුනයි කියලා මට හිතුණා. ඒ වගේම මම මේකට words එකක් ගහලා තියෙනවා print out අරගෙන. එයාගේ නමත් එක්ක. එතකොට පොඩ්ඩක් කියවදි motivate වෙයි කියලා හිතුණා. ඊට පස්සේ මම වීඩියෝ එක මුලදී කිව්වා මේ gift එකත් එක්ක තව දෙයක් ප්ලාස්ටික් කරගෙන තියෙනවා කියලා. ඒ තමයි මෙන්න මේ කාඩ් එක. මේ කාඩ් එක හදන්නත් මට එච්චර වෙලාවක් ගියේ නෑ. මම ඊළඟ වීඩියෝ එකකින් ඔයාලට පෙන්නන්නම් මේ කාඩ් එක කොහොමද හදන්නේ කියලා.